කොහොමද ඉතින් සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ සතියේ මම හිතුවා ඔයගොල්ලන්ට වැදගත් වෙන තවත් කාරණයක් ගැන කියලා දෙන්න ඕන කියලා. මගේ ගෲප් එකේ ඉන්න සමාජිකයන් සහ ගොඩාක් දෙනෙක් මට පුද්ගලිකව අහන දෙයක් සහ සමාජයේ තියෙන යම් වැරදි ආකල්පයක් නිවැරදි කිරීමේ අරමුණින් තමයි මේ සතියේ වීඩියෝ එක මම අරගෙන එන්නේ. ඒ තමයි මේ හෙයා ඩ්‍රයර් එකක් නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද සහ මේ හෙයා ඩ්‍රයර් එකක් භාවිතා කිරීමෙන් අපේ හිස කෙස් වලට හානි සිදු වෙනවාද කියන එක ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුවක් සහ හැමතිස්සෙම ওই කාරණාව මගෙන් ගොඩක් දෙනෙක් අහනවා. ඉතින් මං හිතුවා මේකට වීඩියෝ එකක් මගින්ම ඔයගලන්ට උත්තර දෙන්න ඕන කියලා. හෙයා ඩ්‍රයර් එකක් කියන්නේ මේ වෙනකොට අපිට නැතුවම බැරි දෙයක්. ගොඩක් වෙලාවට මේ පිට රටවල් වල එහෙමත් නැත්නම් මේ සීතල රටවල් වල ජීවත් වෙන කට්ටිය සහ වෙනත් රටවල් වල ජීවත් වෙන කට්ටිය හුඟක් වෙලාවට පුරුදු වෙලා ඉන්නවා හෙයා ඩ්‍රයර් එකක් මාර්ගයෙන් තමන්ගේ හිස කෙස් වියලා ගැනීමට. දැන් පිටරට අය විතරක් නෙමෙයි ලංකාවෙත් ගොඩක් දෙනෙක් හෙයා ඩ්‍රයර් එක පාවිච්චි කරනවා තමන්ගේ හිස කෙස් වියලා ගැනීමට. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ හෙයා ඩ්‍රයර් එක භාවිතා කිරීමේදී මේක හිසට හොඳ නැද්ද? කොහොමද මේකේ නිසා කොණ්ඩේ යනවද? මේක නිසා කෙස් වලට හානියක් සිදු වෙනවද කියලා ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේ හෙයා ඩ්‍රයර් එකක් භාවිතා කිරීමේදී අපි කරන යම් යම් වැරදි නිසා අපේ හිස කෙස් වලට හානි වෙන්න සිදු වෙන්න පුළුවන්. හැබැයි නිවැරදිව මේ ගැන දැනගෙන භාවිතා කිරීමේදී කිසිම ප්‍රශ්නයක් තමන්ගේ හිස කෙස් වලට සිදුවන්නේ නැහැ. ඉතින් මම හිතුවා අද දැනුවත් කරන්න ඕන කියලා කොහොමද හෙයා ඩ්‍රයර් එක හරි විදියට භාවිතා කරන්න කියලා. මුලින්ම අපි හොඳට අපේ කොණ්ඩේ ෂැම්පු කන්ඩිෂනර් කරන්න ඕන. අනිවාර්යයෙන්ම හොඳින් කන්ඩිෂනර් කරන්න ඕන. වඩාත් හොඳයි ඔයගොල්ලෝ ක්‍රීම් කන්ඩිෂනර් එකකට යොමු වෙනවා නම් එතකොට කොණ්ඩේට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ මේ හෙයා ඩ්‍රයර් භාවිතා කිරීමේදී. ක්‍රීම් කන්ඩිෂනර් එකක් විදියට කර්න් බ්‍රෑන්ඩ් එකේ තියෙනවා ක්‍රීම් කන්ඩිෂනර් එකක් ලංකාවේ අයට ගන්න පුළුවන්. ඒක හොදලා ඉවත් කරන කන්ඩිෂනර් එකක් නෙමෙයි කොණ්ඩේ තෙත පිටින් ගාන කන්ඩිෂනර් එකක්. එහෙම නැතිනම් මෙන්න මේ වගේ ස්ප්‍රේ කන්ඩිෂනර් එකක් තියෙනවා ප්‍රොටෙක්ෂන් කරන්න හෙයා එක. මෙන්න මේ වගේ ස්ප්‍රේ එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕන. මොකද මේ වගේ ස්ප්‍රේ පාවිච්චි කරනකොට කිසිම විදියකින් කොණ්ඩේට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ කිසි දෙයක් ඔයාට නැත්තම් ඔයාට පුළුවන් ඇලෝවේරා ජෙල් ටිකක් හොඳට ඒ තෙත පිටින්ම කොණ්ඩේ අගිසිවලට ඒ කියන්නේ සම්පූර්ණ මේ හිස් කබලට නැති වෙන මේ අගිසිවලට ඇලෝවේරා ජෙල් ටිකක් හොඳට ගන්න තෙත පිටින්ම කොණ්ඩේ වියලා ගැනීමට කලින්. ඉතින් ඔයා කොණ්ඩේ කන්ඩිෂනර් කරලා තිබ්බත් ඒ කියන්නේ සෝදාලා ඉවත් කරන කන්ඩිෂනර් එකක් භාවිතා කරලා තිබ්බත් මෙන්න මේ ක්‍රමවේදය අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ පිළිපදින්න ඕනේ. එක්ක ඇලෝවේරා ජෙල් ටිකක් එහෙම නැත්නම් ක්‍රීම් කන්ඩිෂනර් එකක් එහෙම නැත්නම් මෙන්න මේ ආකාරයේ ස්ප්‍රේ එකක්වත් අඩුම ගානේ ඔයා කොණ්ඩේ වේලන්න කලින් භාවිතා කරන්න ඕන. ඊට පස්සේ අපි කොණ්ඩේ වේලා ගන්නකොට අනිවාර්යයෙන්ම කපු රෙදි කැබැල්ලකින් එහෙම නැත්නම් පරණ ටී-ෂර්ට් එකකින්. මොකද තුවා වලින් කොණ්ඩේ පිහදානකොට කොණ්ඩේට වෙන ඩැමේජ් එක වැඩි. ඒ නිසා ඔයගොල්ලෝ කපු රෙදි කෑල්ලක් එහෙම නැත්නම් පරණ ටී-ෂර්ට් එකක් ඒ වගේ එකකින් කොණ්ඩේ තෙත මාත්තු කරගෙන වැඩිපුර තියෙන වතුර ටික ඉවත් කරගන්න ඕන. එහෙම කරන්නට හේතුව අපි වැඩි වේලාවක් මේ හෙයා ඩ්‍රයර් එක ඇල්ලීමට අවශ්‍ය වන්නේ නැහැ. එහෙම ඉවත් කරගත්තාම ඊට පස්සේ තමයි අපි හෙයා ඩ්‍රයර් එක භාවිතා කරන්න පටන් ගන්නෙ. ඉතින් මේ තියෙන්නේ මම භාවිතා කරන හෙයා ඩ්‍රයර් දෙක. මේක මම සැලොන් එකේ භාවිතා කරන හෙයා ඩ්‍රයර් එක. මේ තමයි අපි පෞද්ගලිකව භාවිතා කරන හෙයා ඩ්‍රයර් එක. නමුත් මේ හෙයා ඩ්‍රයර් දෙකේම වොට් එක සමානයි. මේකත් 1800යි මේකත් 1800යි. ඉතින් මේක මම මෙහෙන් ගත්තේ මේ බ්‍රෑන්ඩ් එක ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. එතකොට මේක මම ගත්තේ ලංකාවේ. හෙයා ඩ්‍රයර් එකක් භාවිතා කිරීමේදී අර කියපු කාරණා සියල්ල කරාට පස්සේ අපි හෙයා ඩ්‍රයර් එකේ මේ කොටස ගලවලා ඉවත් කරගන්න ඕන. කොණ්ඩේ වියලා ගන්නවා නම්. මොකද මේ කොටසින් කරන්නේ අපේ මේ ඇතුලෙන් එන රස්නය එක එල්ලේ ලබා දීමක්. ඒ කියන්නේ එක කොටසකට සිග්මා කරලා ලබා දෙන එක තමයි මේකෙන් කරන්නේ. ඉතින් මේක හොඳයි ස්ට්‍රේට් බ්‍රෝ ඩ්‍රයර් එකකට එහෙම නැත්නම් කර්ලින් බ්‍රෝ ඩ්‍රයර් එකක් වගේ කරනකොට අර එක තැනකට රස්නය ලබා දෙන්න තමයි මේ කොටස තියෙන්නේ. ඉතින් කොණ්ඩයක් වියලා ගැනීමේදී මේ කොටස ඉවත් කරලා සම්පූර්ණයෙන් මෙන්න මේ කොටසෙන් තමයි වියලා ගැනීම සිද්ධ කරන්න ඕන. ඒකට හේතුව තමයි මෙතනින් එන රස්නය එක තැනකට එන්නේ නැහැ. හොඳට වටේටම විහිදිලා යන නිසා. ඊළඟ කාරණේ
කාරණේ තමයි ඔයාලා hair dryer එකක් භාවිතා කරනකොට හොඳ ප්‍රමිතියකින් යුක්ත hair dryer එකක් භාවිතා කරන්න. මොකද එහෙම නැතුනොත් ඒකේ ප්‍රශ්න ගොඩක් සිද්ධ වෙනවා. ඒ නිසා හොඳ බ්‍රෑන්ඩ් එකක hair dryer එකක් හැම වෙලාවෙම භාවිතා කරන්න. hair dryer එක භාවිතා කරන විදිහ ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ. ඒ ගැන අමුතුවෙන් කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඉතින් මේකේ රස්නය ක්‍රම 3කට ලැබෙනවා. එකක් රස්නය නැතිව සාමාන්‍ය සිසිලසක් ලබා දෙන හුළඟක් ලැබෙනවා. ඊගාවට තද රස්නය හුළඟක් ලැබෙනවා. ඊගාවට සාමාන්‍ය මද රස්නය හුළඟක් ලැබෙනවා. ඉතින් ඒ ආකාරයට තමයි hair dryer එකක හුළඟ ලැබෙන්නේ. හැම වෙලාවෙම අපි කොණ්ඩය වේලා ගැනීමේදී ගොඩක් වෙලාවට භාවිතා කරන්න ඕන අර හුළඟ, ඒ කියන්නේ සාමාන්‍ය හුළඟ, රස්නයක් නැති හුළඟ තමයි අපි භාවිතා කරන්න ඕන කොණ්ඩේ වියලා ගැනීම සඳහා. එහෙම නැතිනම් ගොඩක් සීතල රටක කෙනෙක් නම් අර තද රස්නේ කොටස භාවිතා කරන්නේ නැතුව මද රස්නෙන් එන හුළඟ තමයි භාවිතා කරන්න ඕන hair dryer එකෙන් වියලා ගැනීමේදී. විශේෂයෙන්ම පුංචි ළමයින්ගේ කොණ්ඩ වියලා ගැනීමේදී රස්නේ භාවිතා කරන්නේ නැතුව අර සාමාන්‍යයෙන් එන සුළඟ විතරක් භාවිතා කරලා වේල ගන්න. ඒ වගේම hair dryer එකක් භාවිතා කිරීමේදී තවත් සැලකිලිමත් වෙන්න ඕන කරුණක් තමයි අපි hair dryer එක කොයි වෙලාවෙත් මේ හිස් කබලට ලයින් කරලා හිස් මුල් වලට ලයින් කරලා hair dryer එක අල්ලන්නේ නැහැ. හැම වෙලාවෙම අපි මෙන්න මේ තරම් විතර දුරකින්, ඒ කියන්නේ අඩු ගානේ අඟල් 2ක් 3ක්වත් පිටිපස්සට වෙන මෙන්න මේ හරියට වගේ වෙන තමයි hair dryer එක අල්ලන්න ඕන කොණ්ඩෙන්. මොකද හිස් කබලට වැදීමේදී හිස් කබල වේලෙන්න බලනවා. හිස් කබලේ හිස්වරු තත්ත්වයන් නැති වෙන්න පුළුවන්. මොකද අධික වේලීම නිසා. එතකොට මේ මද රස්නේ වුණත් හිසකෙස් මුල් වලට වදිද්දී හිසකෙස් ගැලවිලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි hair dryer එකක් භාවිතා කිරීමේදී අපි කොයි වෙලාවකවත් මෙහෙම හිස් කබලට ලං කරන්නේ නැහැ hair dryer එක. මෙන්න මේ තරම්වත් දුරකින් තියලා තමයි hair dryer එක අල්ලන්න ඕන. ඉතින් සාමාන්‍ය දුරට හිසකෙස් වේලා ගැනීමේදී ඒ ආකාරයට තමයි කරගන්න ඕන. දැන් සාමාන්‍යයෙන් අපේ හිසකෙස් වල තෙත ගතිය අඩු වෙලා තියෙන වෙලාවක තව දුරටත් ඔයාට හිසකෙස් වේලා ගැනීමට අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ඔයිල් එකක් ඔයා භාවිතා කරන්න ඕන. ඉතින් මේ ඔයිල් එක ඇවිල්ලා මම ඊට කලින්ත් ඔයගලන්ට වීඩියෝ එකකදී මේක පෙන්නුවා. මම normally භාවිතා කරන, ඒ කියන්නේ නාන්න කලින් hair oil ගන්න නෙමෙයි. නෑවට පස්සේ අර කොණ්ඩේ තියෙන shine එක එකතු කරගන්න භාවිතා කරන hair oil එක තමයි මේක. Garnier brand එකේ Argan and Camellia කියන එක. ඉතින් මේ වගේ ඔයිල් එකක් ඔයා මද තෙත ගතිය කොණ්ඩේ තියෙනකොට, ඒ කියන්නේ ඔයාට වැඩි දුරටත් කොණ්ඩේ වේලා ගන්න ඕන නම් මෙන්න මේ වගේ ඔයිල් එකක් භාවිතා කරලා ඉවර වෙලා තමයි නැවත ඔයා කොණ්ඩය වේලා ගැනීම සිදු කරන්න ඕන. මොකද එහෙම වුණාම හිසකෙස් වලට තියෙන හානිය ගොඩක් දුරට අඩු වෙනවා. ඒ වගේම අපි හිසකෙස් වියලා ගැනීමේදී හිස් කබල සම්පූර්ණයෙන්ම කියන්නේ ගොඩාක් රස්නේ යොදාගෙන සම්පූර්ණයෙන්ම අර වේලිලා කරකුට්ටම් වෙනවා කියන්නේ. අන්න ඒ ගානට කොයිම වෙලාවකවත් මේ හිස් කබල ආශ්‍රිත හිසකෙස් වේලා ගැනීම සිද්ධ කරන්න එපා. මද තෙත ගතියක් හිසකෙස් වල තිබෙන්නට හරින්න. මොකද අර විදියට වේලා ගැනීම නිසා හිසකෙස් වල නිරෝගී භාවයට හානි වෙන්න පුළුවන්. hair dryer එකක් විතරක් නෙමෙයි, ගොඩාක් දෙනෙක් දැන් කොණ්ඩේ අයන් කරන්නත් පුරුදු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් හැමදාම වගේ කොණ්ඩේ අයන් කරන්නත් පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මේ අයන් කරන්න පුරුදු වෙලා ඉන්න කට්ටියත් මේ ක්‍රමවේදයම භාවිතා කිරීමෙන් ඔයාලගේ හිසකෙස් ආරක්ෂා කරගන්න පුළුවන්. මොකද hair dryer එකක් අල්ලනවට වඩා වැඩි හානියක් හැමතිස්සෙම හීට් එකක් එක්ක හිසකෙස් අයන් කිරීමේදී හිසකෙස් වලට බලපානවා මේ අයන් භාවිතා කිරීමේදී. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා ඩේලි අයන් එකක් යූස් කරන කෙනෙක් නම්, ඒ කියන්නේ දිනපතා ඔයා කොණ්ඩේ අයන් කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ කියන ට්‍රීට්මන්ට් කරන්න ඕන. මොකද එහෙම නැත්නම් කොණ්ඩය තියෙන නිරෝගීකම නැති වෙලා යනවා අධික රස්නයක් නිතර හිසකෙස් වලට ලැබීම නිසා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද ගොඩක් දෙනෙක් මේ ගැටලුවට මුහුණ දෙන නිසා හරියාකාර hair dryer එකක් භාවිතා කිරීමට තියෙන නොදැනුවත්කම නිසා. ඉතින් එහෙනම් නිවැරදිව ඊට පස්සේ hair dryer එක භාවිතා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අදත් මම මතක් කරනවා මගේ තිසු සමග රූරහස් මගේ group එක මේ වෙනකොට members-ලා 2000 පසු කරමින් තියෙන්නේ. ඉතින් සතියක් ඇතුළත ඉතාමත් හොඳ ප්‍රතිචාර මගේ group එකට ලැබෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් එකතු වෙන්න. ඉතින් මගේ link එක මම දාන්නම් comment එකක් විදියට. ඔයගොල්ලෝ ඒ link එකෙන් එන්න group එකට. එහෙම නැත්නම් සිංහලෙන් type කරන්න තිසු සමග රූරහස් කියලා. එතකොට මගේ group එක පෙන්නනවා. ඒකෙන් ඔයාලට පුළුවන් request එකක් දාලා
එන්න අලුත් තොරතුරු සහ අපේ අත්දැකීම් බෙදා ගැනීමටත් ඒක ලොකු පිටුවහලක් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඊට අමතරව මගේ Instagram එක සැලොන් තිසු, මගේ Facebook page එක සැලොන් තිසු මේ ඕන දෙකින් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. එහෙමනම් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝවක් එකතු වෙන ගමන් ගිහිල්ලා ඉන්න.